house.lk අපිත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම යාළුවන්ගේ නිවාස ඉඩකඩම් සිහින ඉක්මනින්ම සැබෑ වෙන්න කියලා ඔන්න house.lk අපි ප්‍රාර්ථනා කරන ගමන් අද තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද අපි කතා කරන්නේ නිවසක් පිළිබඳ විස්තරයක්. ඒ වගේම මතක් කරනවා යාළුවනේ, මේ වීඩියෝ එක බලන ඔයා තාමත් house.lk අපේ YouTube නාලිකාව subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන ගමන්ම වීඩියෝ එකට පල්ලෙහායින් තියෙන subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරලා notification on කරලා තියාගන්න. අද අපි මේ කතා කරන නිවස අපට හම්බ වෙන්නේ යාළුවනේ කළුවක්ගල කියන ප්‍රදේශයෙන්. ශාලාව කියන ප්‍රධාන නගරයට කිලෝමීටර් දෙකහමාරක් වගේ දුරින් තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. නිවස පිහිටලා තියෙන සම්පූර්ණ ඉඩම තියෙනවා පර්චේස් 32ක්. ඉතින් මේ නිවස ඉඳලා යාළුවනේ රත්නපුර කොළඹ ප්‍රධාන බස් මාර්ගයට තියෙන්නේ කිලෝමීටර් 2ක වගේ දුරක්. ඉතින් අද කාලෙත් එක්ක බලනකොට ගොඩක් වටින තැනක තමයි මේ නිවස පිහිටලා තියෙන්නේ. නිවස තරමක් පැරණි වුවත් තාම පදිංචි වෙලා ඔයාලට අලුත් නිවසක් ඉදි කරගන්න හරි තව කාලයක් පදිංචි වෙලා හරි ඉන්න පුළුවන් හොඳ තත්ත්වයේ තියෙන නිවසක්. ඉතින් පර්චේස් 32ක් තියෙන නිසා අද කාලෙට ගොඩක්ම වටිනවා. ඉතින් මේ නිවස ඇතුළත ගැන කතා කරොත් යාළුවනේ කාමර දෙකක්, ස්තෝප්පුව සාලේ කෑම කාමරේ වගේම කුස්සිය දැක ගන්න පුළුවන්, ජල විදුලිය සහිතයි. ඉතින් මේ ඉඩම යාළුවනේ කොස් ගස්, ඒ වගේම පොල්, අඹ, රඹුටන්, ඒ වගේම සාදික්ක වගේ, ගම්මිරිස් වගේ, අපිට වැදගත් වෙන භෝග වර්ග රාශියක් දැක ගන්න පුළුවන්. ඉතින් සින්නක්කර ඔප්පු තියෙන නිසා ඔයාලට බය නැතුව මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. මිල කියන්නේ ඔයාලට රුපියල් ලක්ෂ 50යි. ඉතින් හිමිකරුත් එක්ක කතා කරලා මිල සාකච්ඡා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට පුළුවන් වැඩි විස්තර දැනගන්න මේ තිරයේ දිස්වන 077 38 52 468 කියන මේ හිමිකරුගේ දුරකථන අංකයට කතා කරලා වැඩි විස්තර දැනගන්න. හරි යාළුවනේ, මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. අදට ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.